लग तेरने पूत कटे यहाँ की रात के नके कुमाक देन अभी अद अकुरेश आसने आसन सभाओं पीड़ित हुए अद अकुरेश नगरी में स्थान एट दहस संख्यात जनतावा सहभागी අපි දන්නවා මෙතන ඉන්න බොහෝ දිනේ මීට පෙර අපිට මුණ ගැසුණු අය නෙවෙයි අපි දන්න අය අපිත් එක්ක කතා බහ කරපු අය ඉන්න අතර මෙතන විශාල පිරිසක් ඉන්නවා මීට පෙර වෙනත් පක්ෂවලට වැඩ කරපු වෙනත් පක්ෂවල ඡන්ද දීපු විශාල පිරිසක් ඇවිල්ලා ඉන්නවා අපි ඔබ හැම දිනාටම ස්තුතිවන්ත වෙනවා मे रट विनस्किरी मे मावत तोरागे निम पिली बंदु वो तोरागन की अपे सौदर वरु सौदर यंत पावगे काले मे अकुरेस्से ग्राम से यवासा मे कसी तुनक हम गमतम गहिला ए गम्मल पुरवेस्यं हंबवेला अपे हांद्रन वहांसेला हंबवेला मे रट विला तीन दे මේක වෙනස් කරන්න නම් අපි කරන්න ඕන දේ ගැන කතා කරමු. කතා කරලා හැම ග්‍රාම සේවා වසමකම කොට්ටාස සභාව පිළිවෙමු. මෙතන ඉන්නේ කොට්ටාස සභාවේ සභාපතිවරු, ලේකම්වරු, නිලධාරි මණ්ඩලය, කාරක සභාව, අහි සමාජික සමාජිකාව. මා හිතන්නේ අද කිසිදු පක්ෂයකට මේ තරම් සංවිධානාත්මක පිරිසක් අකුරැස්සට කැඳවන්න පුළුවන් වෙයි කියලා. මේ හුදු රැස්වීමක් නෙවෙයි. මේ ගම දක්වා අකුරැස්සේ සෑම ගමක් දක්වාම විහිදුණු ජාතික ජන බලවේගයේ සංවිධාන බලය තමයි මේ ක්‍රැස් කරලා තිබෙන්නේ මෙතන. දැන් අපි ලෑස්ති හැප්පින්න මත දබගන්න පෞගේ කාලේ මේ රටේ ජනතාව ලක්ෂ ගණන් ජනතාව පාරට ආව තමඩ ලයිට් එක නැතුව යනකොට තෙල් ගන්න දවස් ගණන් පෝලිමින් ඉන්නකොට ගොවි ජනතාවගේ කුඹුරු වලට පොහොර ටික නැතුව කනාටු වෙනකොට තේ දැල්ලේ යැපෙන ගොවියගේ තේ වගාවට पोहर टेक नतीवेन कोट ये कनाटु वेन ते आय दिहा बलागन इन्द बेरु मुहुदु यान्न दीवर याट तेल टेक नतु व्यापार केट हर्यमा आदाय मार्ग याट नतु मुलु समाजम पीडावड पत्तिन कोट लंकावे लक्ष संख्यात जनतावा पारताव अपी हमदे नाम आस्वादे किन्द इमनी कुच्चरावद नेद අපි දුනා මෙතන ඉන්න අම්මලා තාත්තලා වැඩිහිටි අම්මලා තාත්තලා අපි කවුරු අපේ ජීවිත කාලේ දැකපු විශාලතම ජන නැගිටීම සිද්ධ වුණා නේද ගෝඨාභය රාජපක්ෂ ඊටම ශක්තිමත් නායකයෙක් කියලා තමයි අපිට පෙන්වා දෙනු ලැබුණේ ජනතාව නැගිටිනකොට ඒ ජනතාවට එරෙහිව ප්‍රහාර එල්ල කරන සුදු වෙන සංස්කෘතියක් හිමිව තිබුණා මාධ්‍යවේදීන් ඝාතනය කරපු මාධ්‍යවේදීන් පෙරගත්තු නායකයෙක් හැටියට තමයි ගෝඨාභය මේ රටේ සමාජගත වෙලා හිටියේ. හැබැයි මොකද සිද්ධ වුනේ? ඒ ජනතා නැගිටීම හමුවේ ගෝඨාභය රාජපක්ෂට ජනාධිපති මන්දිරේ පිටිපස්සේ ගුලෙන් රිංගලා නාවික හමුදා කඳවුරට ගිහිල්ලා බෝට්ටුවක නැගලා මහමුදුනට ගිහිල්ලා කටුනායක එයාපෝට් එකට ඇවිල්ලා දවස් එකමාරක් වගේ කටුනායක එයාපෝට් එකේ කැරකි කැරකි ඉඳලා රටින් පැනලා යන්න සිද්ධ වුණා. මොකද ඒ ඇතුලේ තියෙන්නේ? ඒ ඇතුලේ තියෙන්නේ මොකක්ද? ජනාධිපති බලය යාගව තිබුණා. සේනාධිනායක යාගව පොලිසියට අනදීමේ බලය තිබුණා. යාගව හමුදාවට නියෝග දීමේ බලය තිබුණා. යට ඇමති මණ්ඩලයක් හිටියා. යට පාර්ලිමේන්තුවේ තුනෙන් දෙකක් තිබුණා. යට එයාගේ අයියා අගමැති වෙලා හිටියා. එයාගේ ලොකු අයියා ඇමති වෙලා හිටියා.
යගේ පුතා කෙනෙක් කැමති වෙලා හිටියා පුතු දෙන්නේ නේද යගේ ඥාති පුතෙක් මාතරත් හිටියා නේද නේද මේ ඔක්කොම ඉදලත් මොකද සිද්ධ වුනේ ජනතාවගේ බලය හමුවේ පාලකයාට පලා යන්න සිද්ධ වුණා ලංකාවේ පළමු වතාවට මේ රටේ ජනතාවට තමගේ ඉදිරිපිට පෙන්නුම් කොට තිබෙනවා බලය කියන්නේ කොතනද ජනාධිපතිකම ගාව නෙවෙයි අගමැති ගාව නෙවෙයි පොලිසිය ගාව නෙවෙයි හමුදාව ගාව නෙවෙයි බලය තියෙන ජනතාව ගාව හැබැයි මොකද්ද වුනේ මේ පාලකයා දීර්ඝ කාලයක් ඒ ජනතාව ගාව තිබුණු බලය අවදි වෙන්න ඉඩ දුන්නේ නැහැ බය කර දීන භාවයට පත් කර නිවට භාවයට පත් කර ඇමතිවරය එනකොට කානුවට බහින සංස්කෘතියක් හැදුවා ඇමතිවරය එනකොට නැගිටින සංස්කෘතියක් හැදුවා ඇමතිවරයට පළාතේ මන්ත්‍රීවරයට විතරක් නෙවෙයි ප්‍රාදේශ සභාවේ මන්ත්‍රීවරයටත් බයේ ගම්මුල ජනතාව ජීවත් වෙන තත්ත්වයක් නිර්මාණය කළා එන ජනතාව බියපත් කරලා හිටියේ ජනතාව යටපත් කරලා හිටියේ හැබැයි ජනතාවගේ නැගී හිටි නැගී සිටි මහම මේ මොකද සිද්ධු මන්ත්‍රීට මලගෙදරින් ඉන්න බෑ එනෝ දැක්ක දලසලා පිරිමින් මලගෙදරින් ඉන්න බෑ දානෙගෙදරින් ඉන්න බෑ රැස්වීමකට ඉන්න බෑ මීට පෙර ජනතාවට ඒගොල්ලෝ ගාවට යන්න බෑ දැන් ඒගොල්ලන්ට ජනතාව ගාවට එන්න බෑ නේද කොතනද බලය තියෙන්නේ කොතනද බලය තියෙන්නේ බලය තියෙන කොතනද බලය තියෙන්නේ ජනතාව ගාව එහෙනම් මොකද්ද අපි හැමෝම තිබෙන්නේ මේ විසිරලා තියෙන බලය ගොනු වෙලා නැති බලය මොකද කරන්න ඕන අපි සංවිධානාත්මකව ඒකරාශී කරන්න ඕන ඇයි අරගලේ විශාල ආස්වාදයක් ජනතාවගේ විශාල නැගිටීමක් හැබැයි අවසන් ප්‍රතිඵලය ටිකක් බාග ප්‍රතිඵලයක් එහෙම නේද බාගයක් එනිසා කාටත් පොඩි අපේක්ෂා බංගත්වයක් තියෙනවා අපි හිතුවද මේක කියලා හිතනෝ නේද පාර්ලිමේන්තුවට එන්නවත් ඡන්දයක් ගන්න බැරි වෙච්ච රනිල් වික්‍රමසිංහ ජනාධිපති වුණා කට්ටියට හිතනවා අරගලේ නිකන් මදි වගේ නේද කට්ටිය පශ්චාත්තාප වෙනවා කට්ටියට පොඩි පසුබෑමේ මනෝභාවයක් ලැබිලා තිබෙනවා මේ විශාල ජනතා නැගිටීමක් අවසානයේදී උපරිම ජයග්‍රහණය ජනතාව වෙත ලබා ගන්න අසමත් වුණා ඒක ඇත්ත හැබැයි දෙවෙනි නැගිටීම සිදු වෙන්නේ ජාතික ජන බලවේගයේ නායකත්වයේ සහ මෙහෙවීම මත බව මතක තබා ගන්න එනිසා තමයි අපි සංවිධානය වෙන්න ඕනකම තිබෙන්නේ විසිරලා එක එකනා පාරට ඇවිල්ලා කොඩියක් අල්ලගෙන හිටියට පෝස්ටරයක් අල්ලගෙන හිටියට ඇමති වෙනකොට හූ කිව්වට ඇමතිගේ හෙල්මට් එකෙන් ගැහුවට බදුල්ල පැත්තේ නේද ගැහුවට ප්‍රශ්නේ බේරෙන්නේ තමන්ගේ කෝපය තමන්ගේ වේදනාව ඒකෙන් ප්‍රකාශ කරන්න පුළුවන් හැබැයි මේ ප්‍රශ්නේ බේරා ගන්න පුළුවන්කම ලැබෙන්නේ සංවිධානාත්මක ජනතා බලවේගයක් ගොඩනැගුවොත් විතරයි. එහෙම නෙවෙයිද? බොය කලබල වෙනවා අපි කලබල නැහැ මතක තබා ගන්න. අපි කලබල නැහැ. අපි හැම කොට්ටාසකම පහුගිය කාලේ ගම්වලට ගියා, ගෙවල් වලට ගියා, පන්සලට ගියා, ව්‍යාපාරික මහතුරු හම්බුණා, කොට්ටාස සභා හැදුවා. ලංකාවේ තියෙන ග්‍රාම සේවා වසම් 14,000 ගණන් තියෙනවා. මේ ඔක්කොගෙන් මේ සභාව අපි හදනවා. නේද? අදලා අද ඒ ජනතාව ගෙනල්ලා අපි විශාල ආමන්ත්‍රණයක් කරනවා. හුදකලා ලෙස ජනතාවගේ නැගිටීම් වලින් හුදකලා ලෙස පණනගෙන ජනතාවගේ අරගලයන්ගෙන් හොඳ ප්‍රතිඵල ගන්න බෑ. ජයග්‍රහී ප්‍රතිඵල ගන්න පුළුවන්කම තිබෙන්නේ සංවිධානාත්මකව ජනතාව නැගිට්ටු. එවනේ හරි නායකත්වයකට ජනතාව නැගිට්ටු. අරමුණුකට ජනතාව නැගිට්ටු. ඉලක්කයකට ජනතාව නැගිට්ටු. දැන් අපි වගකීම තිබෙන්නේ අරමුණකට ඉලක්කයකට මේ රටේ ජනතාව අවදි වෙන්න ඕන. දැන් නිකන්
සාමාන්‍ය මැතිවරණ සිටීම බැලුවොත් මේ ජනාධිපතිට තව අවුරුදු දෙකකට මදක් වැඩි කාලයක් වළංගු ජනාධිපති පාර්ලිමේන්තුව අවුරුදු තුනකට මදක් අඩු කාලයක් වළංගුයි පාර්ලිමේන්තුව එහෙනම් දැම්ම නිකන් ඕනෙත් නෑ වගේද මොකද ජනාධිපති ධූරය වළංගුයි තව අවුරුද්දයකට මදක් වැඩි කාලයක් පාර්ලිමේන්තුව වළංගුයි අවුරුදු තුනකට මදක් අඩු කාලයක් මොකද කරන්නේ තව ටිකක් පහුවෙලා වැඩි පටන් ගමු මොකද කියන්නේ හරි පහුවෙලා වැඩි පටන් ගමුද නෑ තව දුරටත් පහුවෙන්න බෑ තව දුරටත් පහුවෙන්න බෑ ඇයි මේ පාලක කණ්ඩායම් අපේ රටේ ආර්ථිකය මුළුමනින්ම විනාශ කරලා ඉවරයි මතක තබා ගන්න පහුගිය අප්‍රේල් මාසයේ 12 වෙනිදා අපේ රටේ කළු දිනේ මතක තබා ගන්න පහුගිය අප්‍රේල් මාසයේ 12 වෙනිදා මහා බැංකුවේ අධිපතිවරයා තීන්දුව ප්‍රකාශන පත් කරා අපි අරගෙන තියෙන ණය ගෙවන්නේ ඒ කියන්නේ මොකක්ද නිල වශයෙන් අපේ රට බංකුලොත් දැන් සාමාන්‍යයෙන් අපි කියනවා නේද පොලුකාරය කාට හරි ණයක් අරගෙන ගෙවන්න නැත්නම් පොලුකාරය දැන් ලංකාව ලෝක පොලුක ලෝක පොලුකාරය ලෝකෙටම ණය ගන්න නැහැ කියලා තීන්දුව කරන්න ඉවරයි සරල නේද රටක් තව රටවල් වලින් ආයතන වලින් ණය අරගෙන තියෙන ණය ගෙවන්න නැහැ කියලා ගෙවන්න නැහැ නෙවෙයි ගෙවන්න නැහැ කියන්න පුළුවන් චණ්ඩිකමට ගෙවන්න නැහැ කියන්නේ මොකටද හිඟනකමට ගෙවන්න නැහැ අපිට ණය ගෙවන්න විදියක් නැහැ කියලා ප්‍රකාශන පත් කරා ඒකෙන් කියන්නේ මොකද්ද ශ්‍රී ලංකාව ලෝකයේ හමුවේ නිල වශයෙන් බංකොලොත් රාජ්‍ය බවට ප්‍රකාශන පත් කරා අපි දීර්ඝ කාලයක් මේ රටේ ජනරාවට කිව්වා මේ ගමන් මගේ අවසන් ප්‍රතිවිපාක අපේ රට බංකොලොත් වෙනවා කියලා දැන් අපේ රට නිල වශයෙන් බුන්වත් භාවය ප්‍රකාශ කරලා ඉවරයි රටක් හැටි ඊට පස්සේ අපිට කිසි රටක් ණය දෙන්නේ නැහැ දැන් මොනවද දෙන්නේ දැන් චූටි චූටි ආධාර දෙන්න ලෝක ආහාර සංවිධානය කියනවා ණය ගෙවා ගන්න බැරි රටක් ලක්ෂ 43ක් බඩගින්න ඉන්නවා නේද ලෝක ආහාර සංවිධානය කියනවා අපි නේද ආහාර ගන්න කීයක් හරි දෙන්න ණය දෙන්නේ ආධාරය පොඩි ගන්න තමිල්නාඩුවේ මහැමති ස්ටාලින් මහත්මයා කියනවා ශ්‍රී ලංකාවේ විශාල දුප්පත් භාවයට පත් වෙලා තිබෙනවා ආර්ථිකයක් තියෙනවා මං ආහාර කන්ටේනර් කීපයක් එවන්න ඇමරිකන් එක්සත් ජනපදය කියනවා උඹලට ණය දන් දෙන්න බෑ ණය දුන්නොත් අපව දෙන්නේ අපි නම් පොඩි මොනව හරි දෙන්න දෙනව නේද ගෙවල් වලින් අර එහා ගෙදර විශාල ලෙස ණය දුන්නට වැඩක් නැහැ කීයක් හරි අපි වේලක් කන්න දෙන්න කියලා පාසල් ළමයිට වේලක් කන්න දුන්නා ඔය දුන්නේ නේද ආහාර ටිකක් ගෙනලා දුන්නා තමිල්නාඩුවේ යාචක මහත්මයෙක් කියනවා ලංකාවට මේ වෙලා තියෙන අකරතැබේ මට බලාගෙන ඉන්න බෑ මම යාචකයේ කැටියට එකතු කරගත්තු මුදල් ටිකක් මං ගෙවන්නම් එයි අද සංඛ්‍යා දත්ත ඇතුලේ තියෙන තත්ත්වය භයානකයි දැන් කවුරු හරි කරන තෙල් ටිකක් ආවා ගෑස් ටිකක් ආවා මේ අරුම පුදුම වැඩක් නිසා නෙවෙයි අප්‍රේල් මාසෙ ඉඳන් අපි ණය ගෙවන්නේ නේ මේ මාස පහට ආණ්ඩුව විදේශගතව අපි පිට රටවල් වලට ගෙවන්න තිබුණු ණය ප්‍රමාණය ඩොලර් මිලියන 2490යි අපි මේ මාස පහට ඩොලර් මිලියන 2490ක් ගෙව්වේ නේ මාර්තු මාසෙ ණයත් ගෙවාගෙන තෙලු ටිකක් තිබ්බා සැප්තැම්බර් මාසෙ ණය ගෙවන්නේ නැතුව තෙල් ටිකක් වැඩියෙන් තියෙනවා ඔච්චරයි හැබැයි ණය ගෙවලා නැහැ කොච්චරද ඩොලර් මිලියන 2490ක් අපි මේ මාස පහේ ඩොලර් මිලියන 2490 ගෙවන්න ගියා නම් තෙල් බිඳක් නැහැ ගෑස් බිඳක් නැහැ කිරිපිටි බිඳක් නැහැ මතක තබා ගන්න ඉනිස ඇත්ත ගත්තොත් අපේ ආර්ථික තත්ත්වයේ මාර්තු වලට වඩා භයානකයි අද සෑම ලෝක ජාත්‍යන්තර සංවිධානයන් විසින් අනතුරු වංගවා තිබෙනවා ශ්‍රී ලංකා විශාල ආර්ථික කඩාවැටීමකට මුහුණ දීලා තිබෙන කියලා මහා බැංකුව අධිපතිවරයා පහුගියද
පාර්ලිමේන්තු ප්‍රකාශ කරා. පාර්ලිමේන්තු රැවිල ප්‍රකාශ කරා. ජනතාවගේ පළමු නැගිටීමට වඩා දෙවෙනි නැගිටීම පීඩාවට ආහාර නැතිකම නිසා දෙවෙනි නැගිටීම සිද්ධ වෙන්නේ රටේ ලේ වැගිරීම සිදු විය හැකි කියලා ලංකාවේ මහ බැංකු අධිපතිවරයා රට කියනවා. එනිසා විශාල ලෙස ආර්ථික වශයෙන් කඩාවැටු රටක් අපි ඉස්සරහා තිබෙනවා. තව අවුරුදු 3ක් ඉවසන්න ඕනද? තව අවුරුදු 2ක් ඉවසන්න ඕනද? කවර හෝ කෙනෙකුට කුඩා හෝ බලාපොරොත්තුවක් තියෙනවද මේ පාලකයා මේ ප්‍රශ්නේ විසඳයි කියලා? නෑ මේ පාලකයා මේ ප්‍රශ්නේ විසඳන්නේ නෑ. ඒ පාලකයා ජාත්‍යන්තර මළ ගෙවල් වල යනවා. නේද? එංගලන්තේ මහරජණෙක් ගියා. දැන් මන් දන්නා ජපානේ නේද? අගමැතිතුමාගේ මළ ගෙදර ගිහින්. නේද? නේද? සමහර අය මන් දැක්ක කාටුන් ලියලා තිබ්බා. එංගලන්තයට ඇතුල් වෙනකොට එංගලන්තේ මහ බැංකුවට අධි ආරක්ෂාව දෙන්න කියලා. කියන්න බෑනේ යාළුවා. හරිද? මම මේ කියන්නේ මොකද්ද වෙලා තිබෙන්නේ? එහෙම රටක් නෙමෙයි මේ තියෙන්නේ අපි ඉස්සරහ. දරුව පාසලේ කලන්තලල වැටෙනවනම්. ඉස්පිරිතාලේ බෙහෙත් එක නැත්නම්. පිළිකාවෙන් පිළිකා රෝගයෙන් පෙළෙන රෝගියාට බෙහෙත් එක නැත්නම්. ගොවියට ආදායම් මාර්ගයක් නැත්නම්. තරුණයට රැකියාවක් නැත්නම්. ඉදිකින් කර්මාන්ත විතරක් ලක්ෂ 6ක් රැකියා අහිමි වෙලා තිබෙනවා. තරුණයක රැකියා අහිමි වෙමින් තිබෙනවනම් මොකද්ද මේ සිද්ධ වෙලා තිබෙන්නේ? විශාල ඛේද වාචකයක් තිබෙනවා. හැබැයි මේ ඛේද වාචකනේ මේ පාලකයන්ට විසඳු දෙන්න පුළුවන් දෙන්න බෑ මතක තබාගන්න. රනිල් වික්‍රමසිංහ යාගේ පුද්ගලික කාර්ය මණ්ඩලය යාගේ ප්‍රතිරූපේ නංගන මාධ්‍ය ඒකකයක් හැදුවා. අධ්‍යක්ෂවරු 17යි. රුපියල් 60000යි වාහනයයි රුපියල් 30000ක තෙලුයි. අධ්‍යක්ෂවරු 17යි. රනිල්ගේ ෆොටෝ ගහන්න එක්කෙනයි, කකුල උස්සලා තියෙන තව කෙනයි, කොලර් එක හදන්න තව කෙනයි අධ්‍යක්ෂවරු. මේ රටේ තව 70කට වඩා වැඩි ප්‍රමාණයක් ඔගේ මාධ්‍ය ඒකකෙ ඉන්නවා. තමගේ ප්‍රතිරූපය පුම්බණ්ඩ මහජනගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් වැය කරන නායකයෝ. පහුගියද රනිල් වික්‍රමසිංහ ගෙට ගිලි තිබ හොඳ දෙයක් නෙවෙයි ඒක අපි හලා දකිනවා. හැබැයි එකින් එකක් ඇලි වුණා මොකද්ද? මහේස්ත්‍රාත් අධිකරණයට ගිහිල්ලා ඔහුගේ නිවාසයට වුණු හානිය පිළිබඳව වාර්තාවක් දැම්ම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වාර්තාවක් දාලා කිව්වා රනිල්ගේ නිවාසයේ ගිනි තැබීම නිසා සිදු වූ හානිය මිලියන 205යි. ඒ කියන්නේ 20 කෝටි 50 ලක්ෂය. කියලා ඊළඟ කියන මොකද්ද? ඒ මිලියන 205න් මිලියන 191ක් වාහනයට සිද්ධ වෙච්ච ඩැමේජ් එක. මිලියන 191ක් කියලා කියන්නේ 19 කෝටි 16 ලක්ෂය. වාහනේ ඩැමේජ් එක 19 කෝටි වෙන වාහනේ කොහොමද? මම අහන්නේතර රටේ අග්‍රාමාත්‍යවරයා අපි කොහෙවත් ටීවී එකේ දැක්කේ නැද්ද? ගේ ගේට පළුදු වෙලා තියෙනවද දැක්ක? වාහනට පළුදු වෙලා තියෙනවද දැක්කද? මේක පෙන්වුවේ නැහැ තරම්. හැබැයි වාහනට සිද්ධ වෙලා තියෙන පාඩුව 19 කෝටි ඉක්ම වුණා. දරුවට පාසලේ ආහාර ටිකක් නේ. දරුවට කැඳ වේලක් නේ. රාජ්‍ය සේවකන පඩිගෙවේ කොහොමද? මේ සිකුරාදා මේ පහුගිය සිකුරාදා රාජ්‍ය සේවකන පඩිගෙවන්න තිබුණා. පඩිගෙවන්න බැරුව හිරවලා හිටියා. විශ්වවිද්‍යාල වල පඩිගෙවේ බහණ්ඩකරන්නේ නෙමෙයි. මම දන්නවා ජයවර්ධනපුර විශ්වවිද්‍යාලේ පඩිගෙවුවේ විශ්වවිද්‍යාලේ තියෙන අරමුදලි බහණ්ඩකරේ සල්ලි නෑ. සමහර ආයතන වලට පඩිය දැම්මේ රෑ එකට දෙකට බහණ්ඩකරේට සල්ලි නෑ. හැබැයි බහණ්ඩකරේට සල්ලි නැතුණාට රනිල් වික්‍රමසිංහගේ වාහනේ ඩැමේජ් එක කෝටි 19යි. ඉතින් ඇමතිවරු තව දියුරුම් දෙනවා. දැන් 38 දෙනෙක් ඇමතිවරු දියුරුම් දුන්නා රාජ්‍ය ඇමතිවරු. තව 12 දෙනෙක් දියුරුම් දීමට නියමිතව තිබෙනවා. එනිසා මේ පාලකයන් මෙවැනි අර්බුදයකට රටපත් වෙලා තිබෙන වෙලාවකදී වත් ජනතාවට විශ්වාසවන්ත ලෙස හරි අපි සූදානම්, අපි කැපකරන ලෑස්ති, අපි ඕගොල්ලන් එක්ක එකතු වෙන්න, එකතුලා මේ රට හදන්නම් කියලා ඉන්නේ නේ. එහෙම නෙවෙයි. ඇමතිවරු කියන්නේ මොකද්ද? අපිට ඇමති දියුරුම් වුණා. ජොන්ස්ටන් කෙනාම දුරක් වුණා. නාමල් කෙනාම දුරක් වුණා. රෝහිත කෙනාම දුරක් වුණා. මහින්දානන්ද කෙනාම දුරක් වුණා. මේකද රටේ ප්‍රශ්නේ? වජිර ඇමති දුරක් වුණා. දැන් ඔක්කොටම ඇමතිකම් දෙන්න යනවා.
ඇමතිකමක් වෙන ජනපදයක් නඩත්තු කරන්න යන වීදම යනවා. ඒ නිසා මේ පාලකයන් හැම වෙලාවම අපිට පෙන්ණුම් කරමින් තිබෙන්නේ රටේ ජනතාව හෝ රට සැබවින් මුදවා ගැනීම හෝ ගලවා ගැනීම වමනාවක් මේ පාලකයන්ට නෑ. රනිල් වික්‍රමසිංහ හැමදාමත් බලෙන් හොබි වෙනවා. බලෙන් හොබි කරනවා. ඒ බලේ එයාට විනෝදේ. පාර්ලිමේන්තුව වෙනවා ඉස්සර අගමැති කාලේ ගීත කුමාරතුංග උස ගන්නෝ වීලුවක් කරනවා යනවා. ඔන්න රනිල්. එයා බලේ එන්ජොයි කරන කෙනෙක්. එයා බලෙන් රට ගොඩනගන කෙනෙක්. එයාගේ මනසේකට සූදානම් වෙලා නැහැ. ගම්මල වෙන ප්‍රවාසියන් මුහුණ දෙන වේදනාවන් පිළිබඳව ඔහු දන්නේ නැහැ. ඔවුන්ට ඒ පිළිබඳ හැඟීමක් නැහැ. වේදනාවන් පිළිබඳව කැක්කුමක් නැහැ. මතකද බගන්න. ඒ නිසා ඒගොල්ල වියලුණු නායකයෝ. තෙතමනයක් නැති නායකයෝ. වේදනාව පිළිබඳ හැඟීමක් නැති නායකයෝ. ඒ නිසා මේ නායකයන්ගෙන් මේ රට හෝ මේ රටේ ජනතාව ගලවා ගන්න බැරි බව මතකද බගන්න. එහෙත් පාර්ලිමේන්තුවට අවුරුදු 3කට ටිකක් අඩු කාලයක් ජනාධිපතිකමට ඡන්දෙට අවුරුදු 2කට ටිකක් වැඩි කාලයක් මොකද කරන්නේ මොකද කරන්නේ ඒ දෙකම ඉන්නවද ඒ තුනම ඉන්නවද මතක තබා ගන්න මේ රටේ ජනතාව ඔප්පු කරලා ඉවරයි පහුගිය 2019 නොවැම්බර් මාසේ 17 වෙනිදා ගෝඨාභය රාජපක්ෂ තෝරාගත්තේ අවුරුදු 5කට එකයි මාස 8න් යන්න උන අද්දකීම් නරක නැහැ නරකද අද්දකීම් නරක නැහැ ඒ නිසා ඔබ සංවිධානය වෙන්න අපිට පාරවල් දෙකක් තිබෙනවා මේ දෙකටම අපි ලෑස්ති වෙන්න ඕන එක පාරට බැහැලා උද්ඝෝෂණ හරහා පළවය හරලා බලේ එකටක සංකීර්ණ පාර දෙක පාරට බැහැලා उद्घोषण हरा पार्लिमेंट विसुरु हरला चांदे मुकद्द हुद देख अपि तोरागन तीन देवनी पार अनित पार संकीर्ण ये पार वाले तरह हुद पार वाल ने भी ये वगे एतुनु विनाश यंगे अपि अत्तिंदला तिबना मे रट इनसा अपिट तीयन्ने मेति वर्णय खरा मे बले अत्पत करगन ඒ බලය අත්පත් කරගන්න නම් ජනතාව සතුව තමයි මේ බලය තිබෙන්නේ හැම ඡන්ද පෙට්ටියකම අපි ජයග්‍රහණය කරන්න සලසුම හදන්න ඕන අන්න ඒ සඳහා තමයි අපි මේ කොට්ටාස සභා පිහිටවලා තිබෙන්නේ දැන් ඔබ ලෑස්ති වෙන්න මම හිතනවා මේ අකුරු ඇස්සේ වෙන සාමාන්‍යයෙන් අපි රැස්වීමක් කරනකොට නේද රැස්වීම බලන්න හරි අනිත් ආසන වලින් එනවා අපි කියලා තිබේ බලන්නවත් මේ පැත්තේ ඉන්න පාකේ හරිද කියලා දෙන්නේ හිමි හරිද නේද වෙනද එනවා නේද අපි කොහොනේ අපි හක්මන ආසනේ හදන්න සලසුම් කරලා තිබෙන්නේ අපි මාතර ආසනේත් හදනවා දෙනියායේත් හදනවා මේ ආසන හතේම අපි සලසුම් හදලා තියෙන්නේ එදාට ඕගොල්ලෝ එහෙට එන්න මෙහෙට ඉන්න එපා මොකද කියන්නේ ඒ නිසා මේ පිරලා තියෙන්නේ අකුර ඇස්සේ හැම අකුර ඇස් ආසන නියෝජනය කරන හැම ගමකම සමාජික සමාජිකාවකින් සහ නායකාවකින් තමයි මේ පිළිලා තිබෙන්නේ මේ දේස බලපුවාම අපිට දැනවම ඔබ හෙට යන ගමට තව 4-5 දිනකට කතා කරන්න ඒත් ඇති නේද මේ ගාන පහෙන් වැඩි කරොත් මොකද වෙන්නේ ආසනේ දිනු මොකද කරන්නේ අය වෙන මුකුත් නැහැ හොඳයි හරිද වෙන මුකුත් නැහැ ඔයාලා හැම කෙනාම ගමට ගිහිල්ලා වැඩ කරන්න පටන් ගමු අකුරැස්සෙන් අපි පළමු ආශ්‍රය බල මණ්ඩලයේ පිහිටේ වගේම අකුරැස්සෙන් ජාතික ජන බලවේගයට විශාල ජයග්‍රහණයක් ගෙන දෙන වැඩසටහන අපි ආරම්භ කරන්න ඕන. එයි අපිට තියෙනවා කැක්කුම අපිට තියෙනවා වේදනාව මේ රට අපේ දරුවන් අපේ අනාගතය මේ විදියට අපි ඇස් ඉදිරි පිට සුණු විසුණුවෙමින් යන්න ඉඩ දෙන්න ඕනේ නෑ. මේ රට මුදව ගන්න ඕන. මේ රට අපිට හදන්න පුළුවන්. මතක තබා ගන්න. මේ රට හදන්න බැරි නම් ලෝකේ හදන්න රටක් නැතිව මතක තබා ගන්න. නේද? මාලදිව වෙන කෙනෙක් කිසිවක් නිෂ්පාදනය නොකරන රටක්. සිංගප්පූරුව කියන්නේ එම විශාල නිෂ්පාදන ආයතන තියෙන රටක් නෝවේ. මැද පෙරදිග රාජ්‍යයන් කියලා කියන්නේ විශාල වැලි කතරෙන් තියෙන රාජ්‍ය. යුරෝපේ රටවල් කියලා කියන්නේ මාස 6ක් හිම මැදන සීතල තියෙන රටවල්. එක කන්නේ වගා කරන්නේ
කන්න දෙකක් වග කරන්න පුළුවන් රටවල් නෙමෙයි. මේ රට එහෙම නෙමෙයි. සමක ආසන්න පිහිටලා තිබෙනවා. හොඳ සූර්යාලෝකයක් තිබෙනවා. අපිට ඉතාමත් හොඳ මෝසන්දේක වර්ෂාවක් තිබෙනවා. අතරමැදි මෝසමක වර්ෂාවක් තිබෙනවා. මහා සාරවත් මහා පොළොවක් තිබෙනවා. ඉතාමත් හොඳ සෞන්දර්ය පරිසර පද්ධතියක් තිබෙනවා. ඉතාමත් හොඳ වෙරළ තීරයක් තිබෙනවා. රට වගේ අටගුණයක මහමුදක් තිබෙනවා. විශාල කඳු පද්ධතියක් තිබෙනවා. දිය උල්පත් දිය ඇලි තිබෙනවා. රට පුරා ගලා හරින ගලා හැලෙන ගංගා 103ක් තිබෙනවා. මස්සාරවත් පින්වත් භූමියක් අපිට තිබෙනවා. මොකද්ද මේකේ තියෙන අඩුව? වෙන මුකුත් ඕනේ නැහැ. දැන්ට ගවේෂණය කරලා තිබෙනවා. මන්නාරම් ප්‍රදේශ විතර අපිට මෙගාවොට් 200ක් මෙගාවොට් 2000ක හුලන් වලින් විදුලි හදන්න පුළුවන්. සුලං වලින් මන්නාරම් විතරක් මෙගාවොට් 200ක 2000ක විදුලි හදන්න පුළුවන්. නොරොච්චල බලාගාරේ 900යි. අධීර තුනෙන් අපි කරලා තිබෙනවා. ඒ වගේ තුන් ගුණයක ඒ වගේ දෙගුණයකට වඩා වැඩි විදුලි නිෂ්පාදනය කරන්න පුළුවන් මන්නාරමේ විතරක් සුලං බලේ. ඊටමත්න සූර්ය රශ්මියක් තිබෙනවා. අපිට හිරවැලියෙන් අවශ්‍ය වෙන බලශක්ති නිෂ්පාදනය කරන්න පුළුවන්. මොනවා ඒත් මොකද වෙලා තියෙන්නේ? මම දැක්කා අපේ අර මහජන උපයෝගිතා කොමිසමේ සභාපතිතුමා. එතුමා නිල වශයෙන් ලයිට් කැපීම දැනුම් දෙන නියෝජිතයද? එතුමා ඉන්න නේද අමුතු කෝට් එකකුත් ගහගෙන. අපි ඇහුවා එයාගේ මේ ඔයාවගේ සභාපතිතුනේ කොහොමද කියලා. කෝප් එකට ආවනේ. කෝප් එකදී ඇහුවා ඔයාවගේ සභාපතිතුනේ කොහොමද කියලා. එයා හැබැයි අපරාධ කියන බෑ ඇත්ත කිව්වා. මම සභාපති උනේ ගෝඨාභයගේ ඡන්දයට වැඩ කරා කිව්වා. නිය ඇත්ත කිව්වා. ඒවිල දැන් දැන් දුන්නා මේ තප්පේ 10ක් කපන්න වෙයි 12ක් කපන්න වෙයි. හැබැයි මේක සිද්ධු උනේ මොකක් නිසාද? නිවැරදි සලසුම් තිබුණේ. හැම වෙලාවම කල්පනා කරේ කොමිස් ගල්ලංගර වලින් ගහන්නේ කොහොමද? විදුලිය ගහන්නේ කොහොමද? විදුලියෙන් ඩීසල් වලින් ගන්නකොට ගහන්නේ කොහොමද? රටක් පිළිවෙල සලසුමක් තිබුණා මේ පාලකයන්ට. අද අපේ රට විශාල බලශක්ති අර්බුදයකට මුහුණ දීලා තිබෙනවා. අද සාමාන්‍ය සංචාරක ව්‍යාපාරයේ යෙදෙන බොහෝ අය මට දැන් කතා කරලා කිව්ව එනකොට සෞදර සංචාරක ව්‍යාපාරයේ දෙවෙනි සීසන් එක පටන් ගත්ත මේ අවුරුද්දේ හැබැයි පැය දෙක තුනක් ලයිට් කපනවා අපිට ජෙනරේටරයක් ඕන තෙල් ඩීසල් ටික ඕන හැබැයි ඩීසල් එකට QR නෑ මේ ජෙනරේටරේ QR නෑ කිව්වා මොකද වෙලා තිබෙන්නේ මේ බලශක්ති අර්බුදයට උත්තරයක් හොයන්න බැරි වෙච්ච පාලකයෝ ඊළඟ කෙනා දිගින් දිගටම තෙල් සංස්ථාව පාඩුයි කියනවා ඊට පස්සේ කියන මොකද්ද? නෑ මේ විදුලි බල මණ්ඩලයට මේ ඔක්කොම වෙලා තියෙන්නේ සේවකේ වැඩි. ඔව් වැඩි. 26,616 ක් ඉන්නවා. වැඩි. හැබැයි පිරිවි අපි නෙවෙයි. අපි ඔබට කියනවා. අපි ඔබ හැම කෙනාටම ජීවත් වෙන්න පුළුවන් ආර්ථිකයේ අවස්ථා හදනවා. හැබැයි ඔබ අකුරැස්ස රැස්වීමකට ආවා කියලා වරායට දාන්නේ. මොකද කියන්නේ? මොකද කියන්නේ? මොකද කියන්නේ? මංගල පුළුවන් නම් එක දේශපාලන නායකයෙක් මේක වේදිකාවට නැගලා කියන්න. වේදිකාවට නැගලා කියන්න පුළුවන්ද කියන්න බෑ ඒගොල්ලන්. ඒගොල්ලෝ ඡන්ද කාලේ ෆෝම් කොල පුරවනවා. නේද? මට මතකයි දකුණු පළාත් සභා ඡන්දෙදි හම්බන්තොට වරායෙන් රස්ස දෙන්නම් කියලා ඉල්ලුම් පත්‍ර දුන්නේ නැද්ද? සමහර රස්ස සල්ලි වලට විකුණනවා. එහෙමයි මේ රාජ්‍ය ආයතන කාබාසිනිය කරේ. ද 26,616 ක් ඉන්නවා විදුලි බල මණ්ඩලයේ සේවකේ. හැබැයි උඩ නෙවෙයි වැඩි වෙලා තියෙන යට පතුල පතුල ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය බැලුවොත් අධ්‍යන කාර්ය මණ්ඩලයේ 500ක් විතර අනධ්‍යන කාර්ය මණ්ඩලයේ 3000ක් විතර කොහොමද රුහුණේ ජිනේසෙන් සෝදේ ඈ රුහුණත් එම උගන්නන්න 500යි උගන්නන අයට සේවා සපයන 3000යි මොකද මේ වෙලා තිබෙන්නේ මේ ආයතන ආතන ඔක්කොම කඩාවැට්ටුවා මේ ගොඩන ගන්න පුළුවන් ආයතන විදුලි බල මණ්ඩලය ගොඩන ගන්න පුළුවන් හරි ජනන සලස්මක් හැදුවා අදත් ඔයගොල්ලෝ මතක තබා ගන්න අපිට ජල විදුලි ඒකකයක් නිෂ්පාදනය කරන්න යන්නේ 2.718යි අද අපේ රටේ විදුලියෙන් 60%ක් මේ වෙලාවේ අපේ රටේ විදුලියෙන් 60%ක් දෙන්නේ ජල විදුලියෙන් අපිට ඒකක 40 දක්වා පාවිච්චි කරන අයට ඒකකයේ 2.718 දෙන්න පුළුවන් ජලයේ විදුලිය හදන්නේ ඒක කියන්නේ 2.718යි. හැබැයි අනිත් ටික අපි කරගත්තේ නැති සමගද වෙලා තින්නේ. ගල්ලංගුරු වලින් වැඩි
डीजल वाली वेड़ी विदिली बिले वेड़ी बीनो आप इटा हरियो जनन सरस्वती बुनने मैं पाल के अंदर में जनन सरस्वती खादन वो मनावत्ती बुनने अन्य का पीसन बाला सकती तेल का तो दिक्कत में किना तेल संस्था उपाड़ दी मुका तेल संस्था वकरने तेल संस्था वा कारण हतरने कराने पीटर अटिन तेल गये नो मंके ने पीरी पहाड़ो पैतक इंतिब पीटर अटिन तेल गये नो गिनला गबड़ा करन गबड़ा करला बेदाहरी नो बेदाहरला सेट देखे भी कुन्नो उत्तरे करने मैं हतरे गेने तेल संस्था गबड़ा करने तेल संस्था बने मिहुदे गबड़ा करने सीपीएस तेल के न पाउ गिल के समागम एके तेल संस्था वे तूने देखा कोटास्ती ना तूने देखा कायूसी इधर तेल संस्था वा गेन वा गबड़ा करने सीपीएस तेल बेदाहरने सीपीएस तेल तेल संस्था वा तेल बे दिन्ने दें तेल बेदाहरने सीपीएस तेल तेल समागम टाइ थी सेट्टी नवा नियोजित सेट्टी नवा ये वाकिंग सिल्लरो भी कुन्नो इना तेल संस्था वा तेल वाले तो पले मुकाद करने देखा एका तेल गेन वा देखा सेट देखे भी कुन्नो सेट देखे भी कुन्नो सेट देखा पार्ट पार्टने सेट देखा देने भी कुन्नो ने करा कमिशन ने का इना पार्ट भी ने को हिंद तेल संस्था वा करने तेल गेन का वितरा इना गहन ने इतनी वेना मुको आते भी इतनी गहन हो इड़पासे तेल संस्था वट तेल गहला हमुदाव नहीं ऐया लंके का नहीं विदुली बाला बंडला नहीं धूम्रे दफार में तो नहीं नया तो तेल गहला तेल संस्था मुकर करने तेल गेन हुआ विकुन हुआ साल्य के तो कर करना इलंगा गेन देनो कोड विकुन पके साल्य हम बिलाने ऐ ये वन नया टक गहला हम बुलाने तो ना हम बैंक में नया टक करनो बैंक कोटर रन तेरे नया टक कोटि लक्ष्यक नहीं कोटि लक्ष्यक के लगे सीर दुलाह पुलिये टक गत्ता आउर उधर कोटि दुलस दाह पुलिये गे बनो तेल ने भी नहीं तेल गेनल ने निधि हम बुना बेर गंडे बे हिम हरे इधर मेवे डे करने बे नहीं तेल टिका गेनल विकुणने वेडे करने बे नहीं तेल नरक के नो आपते नो इल्लू मार्डू द नहीं प्रश्न एक नहीं तेल गेना होती क्यों नो नरक के ने नरक तेल गेना भी नहीं तन्नी बाल तेल गेना भी नहीं आपते यानी ने नास्त भी नहीं इधर तेल गेनल विकुणन लाभ गंडे बे तेल के नल्ला विकुलना लाभ गंडे बैग की ना आंडू अगटा मम्मा किया ना गोवी पलाक करने बैग कुंबुरा करने पुलो बैग हर देखा हांडो ना हरी बीज होया ना ना नेत साथी देखा एनोड पोहरा का हांडो ना नेत ईलग एरेन्नो ना ईलग तीयन्नो ना अश्वर ना निलंडो ना एक गबड़ा करनो ना ये वाके वेड़ा करने पुलो मैं आंडू वाले तेल सांस्थान में कुंबुरा करने बैग मतलब तबागन हर दे अभी मेरा टे राज्य आयतन में हवलाती बिना එසේම රාජ්‍ය ආයතන අක්ම තිබුණු තැනින් ගොඩ අරගෙන විශාල ලෙස ලාභ ලබන ආයතන බවට පත් කරලා තිබෙනවා මේකක්වත් පාඩු ලබන්නේ වැඩ කරන අයගේ හෝ ඒක වෙනදාම කැඩෙන පාඩු නිසා නෙවෙයි මේ පාලකයන්ට බැරි නිසා ඉස්සපෙර රට අද මුහුණ දෙන ප්‍රධානම ප්‍රශ්නේ බල ශක්තිය විදුලිය සහ තෙල් මේ ප්‍රශ්නෙට අපි උත්තර වෙනවා තෙල් වලින් ප්‍රධාන ලෙස බලන්න අපේ රටේ डीजल वाली सीए तो एकता तोड़ा आडू प्रमाण है तमाय याने कर्मांत वाले अपेराटे डीजल वाली सीए तो एकता तोड़ा आडू प्रमाण है तमाय याने कुछ कर्मांत अपेराटे डीजल वाली वैदिम पांगुआ क्या ने प्रवाहनी इट एक विनाश करना होगा एक विनाश करना होगा अपेराटे मागी प्रवाहने सीए ता पनाहकटा आसन प्रमाण है करने पोदु सेवावन है भाई एकल पाविच्च करने डीजल वाली सीरा पहलवाई नमूत डीजल वाली सीरा हाथली सटक डे बड़ा वैटी प्रमाण है पाविच्च करना एकलो मगीन प्रवाहने करने सीरे विशिष्टुना है इन्हें मुकाद्दे पौधु प्रवाहने दिवनु करने दिवनु ये वटा प्यांडू हदन अदबे बलसक्ति आरुपुदे पदान पंगुआ अपने तामा थोड़ा प्रवाहन पद्धति अकने अदे तमंडा सिद्धि तमंगे प्रवाहन आवश्यकता है तमंड सफर गंडे बेलाते बिना इस प्रिताल टेनो ना तमं त्रिविल का गंडू ना कार याले टेनो ना तमं बाइसिकल का गंडू ना खोला भय याना ना तमं कार का गंडू ना खतरा का में याना ना तमं वैन का खार का गंडू ना
මොකද සිද්ධ වෙලා තිබෙන්නේ ප්‍රවාහනයේ පොදු පද්ධතිය කඩාවැට්ටුවා අපිට ඉතාමත් 70 දශකේ ඉතාමත් හොඳ ප්‍රවාහන සේවයක් තිබුණා අපේ ගම්වල දීවේ බෙන්ස් බෙන්ස් බස් දීවේ බෙන්ස් කම්පැනි හොඳ බස් දීවේ අද ඉන්දියාවේ වැටකුළු මෙසි ටාටා කොළඹ ගිහිල්ලා ආවොත් වේල් දෙකක් වෙන වෙන ගැට බොණ්ඩම වුණා මේක සිද්ධ වෙලා තිබෙන්නේ ඉතින් පොදු ප්‍රවාහන පද්ධතිය කඩාවැට්ටුවා මේ පාලකයන්ට සැලසුමක් තිබුණනේ අපේ රටේ කොහොමද පොදු ප්‍රවාහන දියුණු කරන්නේ මාර්ග පද්ධතිය දියුණු කරන්නේ බස් සේවාව දියුණු කරන්නේ දුම්රිය සේවාව දියුණු කරන්නේ එහෙම කරොත් කවුරුවත් කාර් එකක් අරගෙන Taman අනතුරට නේද ලක් වෙමින් Taman ඩ්‍රයිවර් කරගෙන ඩ්‍රයිවිං කරගෙන කාර් එකක් කොළඹ යන්න කැමති නැහැ පොදු ප්‍රවාහනයක් තිබුණා නම් නිසා මේ පාලකයන් කවදාවත් අපේ රටේ අනාගතය ගැන කල්පනා කරලා වැඩ කරපු පාලකයෝ නෙවෙයි එනිසා මේ පාලකයන් සියලු දේවල් අපේ කඩාවැට්ටුවා රට ආර්ථික වටෙන් කඩාවැට්ටුවා රටක නීතියක් නැති කරා රටේ විනය කඩාවැට්ටුවා රටේ අපරාධ වැඩි කරා අපරාධ වැඩි කරා මත්ද්‍රව්‍ය ගෙනාවා ඔක්කොම දේශපාලන එනිසා තමයි අද අප හමුවේ තිබෙන අභියෝගය මේකෙන් අපි මුදින්න ඕන අපි තවත් මේ වැරදි අසාර්ථක දේශපාලන ආර්ථික ගමනේ අපි ගමන් කරමින් ඉන්නවාද මොකද කියන්නේ නෑ දැන් ඇති දැන් හොඳටම ඇති ඊළඟ එන ඕනෑම අවස්ථාවකදී මේ පාලක කණ්ඩායම පළව හැරලා බලය අත්පත් කර ගැනීම සඳහා සැලැස්ම අපි හදන්න ඕන මේ රට හදන්නේ කොහොමද මේ රට හදන්නේ ජාතික ජන බලවේග අපි විතරක් නෙවෙයි එහෙම හදන්න බෑ රේගු දෙපාර්තමේන්තුව පිළිබඳ විශාල චෝදනාවක් තිබෙනවා කොහොමද අපි රේගුව හදන්නේ ගෝඨාභය ගිහිල්ලා රේගුවට උඩින් ජෙනරාල් කෙනෙක් දැම්මා රේගු අධ්‍යක්ෂ ජෙනරල් නේද ජෙනරාල් ජෙනරාල් කෙනෙක් දැම්මා තව හරිද හමුදාවේ කෙනෙක් දැම්මා ඩබල් ජෙනරාල් රේගු අධ්‍යක්ෂ ජෙනරාල් ජෙනරාල් හරිද මොකද වෙන්නේ උඩින් හමුදාව කෙනෙක් දැම්මා කියලා රේගු වෙනසක් වෙන්නේ නේ වෙනසක් වුණාද එහෙම වෙනසක් වෙන්නේ නේ මොකද කරන්න ඕන රේගු ඇතුලේ ජාතික ජන බලවේගයේ පංගු කරුවන් අපි හදන්න ඕන එතන එහෙම නැත්නම් උඩින් ඇමතිවරයාට හෝ ඒකේ ඉන්න ප්‍රධානියට හෝ රේගුව වෙනස් කරන්න බෑ රේගුව වෙනස් කරන්න පුළුවන් වෙන්නේ රේගුව ඇතුලේ ඒ වමනාව තියන අය අපි සංවිධානය කරන්න ඕන ගොඩනගන්න ඕන අපි සලසුම් හදලා තියෙනවා ඉතින් හම්බලේගලොන් සාකච්ඡා කරමු ඒලා අපිට සහතික කරා අවුරුදු 3 4ක් යනකොට රේගුවෙන් ලැබෙන ආදායම දෙගුණයක් කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ සහතික කරලා තිබෙනවා දැන්ට ට්‍රිලියනක් ලැබෙනවා ට්‍රිලියන දෙකක් කරන්න පුළුවන් රේගුව ඇතුළ තමයි වැඩේ තියෙන්නේ උඩින් ඇමති කෙනෙක් ආවා කියලා උඩින් ජනාධිපති කෙනෙක් ආවා කියලා රේගුවට ජෙනරාල් කෙනෙක් දැම්මා කියලා මේ ප්‍රශ්න විශ්තන්න බෑ මේ ප්‍රශ්න විශ්තන්න කොහොමද රේගුව ඇතුලේ මේ වෙනස්කම කරන්න පුළුවන් විදිහේ මිනිස් සම්පතක් අපි හදන්න ඕන අපි ප්‍රධාන ආයතන කීපයක් තෝරන් තිනවා රේගුව දේශීය ආදායම් සුරාබදු ඉමිග්‍රේෂන් ආගමන විගමන මේ හතර තමයි ආණ්ඩුවේ ප්‍රධාන ආදායම් මාර්ග හොයන ආයතන හතර ඒ ආයතන ඇතුලේ අපි මොකද කරන්න ඕන මේ වමනාව තියෙන කණ්ඩායම මේ ඇතුලේ ආයතන ඇතුලේ සංවිධානය කරන්න ඕන බලය ගන්නකොට අපි දේශපාලන වෙනස කරනවා කස්ටම් එක රේගුව ඇතුලේ කට්ටිය ඒක වෙනස කරනවා අපි බලය ගන්නකොට අපි ආර්ථික වෙනස කරනවා දේශීය ආදායම් දෙපාර්තමේන්තු කණ්ඩායම ඒක වෙනස කරනවා මොකද නැද්ද එහෙම මේ රට ගොඩනගන්න ඕන ඒක තමයි මූල්‍ය තැන් ටික ඊළඟ රටේ අත්‍යවශ්‍ය තැන් ටික තියෙනවා මොකද්ද විදුලි බල මණ්ඩලය පෙට්‍රෝලියම් වරාය ප්‍රවාහන ජල සම්පාදන මේ පහ තව අපි ප්‍රාදේශීය ලේකම් කාර්යය ටිකක් පහුවෙලා බලමු හැබැයි මේවා තමයි රටක මරමස්ථාන ආදායම් මරමස්ථාන රේගුව සුරාබදු දේශීය ආදායම් ආගමන විගමන රටේ අනුකූත් මධ්‍යස්ථාන වරාය විදුලි බල මණ්ඩලය තෙල් සංස්ථාව ප්‍රවාහනය ජල සම්පාදන අන්න ඒ ටික අපි වැඩපට කරන් තියෙනවා. අද ඒ වගේ ශක්තිමත්ම ජාතික ජන බලවේගයේ සමූහයන් අපි ගොඩනගලා තිබෙනවා. ඒ වගේ ප්‍රතිසංවිධානී ඒවා රටට බරක් නොවන විදියට ජනතාවට සේවා සපයන මධ්‍යස්ථාන බවට වැඩ කටයුතු කරන්න ඒගොල්ලෝ. ඊළඟ අපි සංචාරක ව්‍යාපාර අපි ඉලක්ක හදලා තිනවා. මේ 27 වෙනිදා සංචාරක දිනේ අපි සංචාරක සැලැස්ම අපි හදලා තිනවා. අපි සංචාරක ක්ෂේත්‍රයේ සියලු දෙනාට ආරාධනා කරලා 27 වෙනිදා
සංචාරක ව්‍යාපාර අපේ සලස්වත් එදියත් කරගෙන ඉන්න සඳහන්ගේ දායකත්වත් අපි අපේක්ෂා කරනවා. අපි සංචාරක ව්‍යාපාරේ කොතනද ගිනියන්නේ? ඒකට කොච්චර තරු හතර කාමර හැදෙන්න ඕනද? කොච්චර තරු පහේ කාමර හැදෙන්න ඕනද? කොච්චර මග පෙන්න ඕනද හදන්න ඕනද? ඒ සලස්ම අපි හදනවා. ඊළඟ ගත්තොත් අපිට මේ රට ව්‍යාපාරික ප්‍රජාව ඒකල අපේ රටේ ආර්ථික ප්‍රධාන පංගුව කිට්ටු කරනවා. විශාල කර්මාන්ත කරුවන් ඉන්නවා. නිෂ්පාදකයෝ ඉන්නවා. විවසායකයෝ ඉන්නවා. ඒ අතර ඩීල් කාර්යය ටිකකුත් ඉන්නවා. මතක තබා ගන්න අපේ ආණ්ඩුවක් ඇතුලේ ගෞරවය වටිනාකම සෑම විවසායකයෙකුටත් කර්මාන්ත කරුවටත් ආයෝජකයෙකුටත් ලැබෙනවා. එහෙත් ඩීල් කරුවන්ට ඉඩ නොදෙන බව සාධික කරනවා ඔබට. කොවිඩ් වසංගත එනකොට ඇන්ටිජන් කිට් වලින් බහිනවා ඩීල් කාරේ. චීනෙන් අර පොහොරන වෙනකොට නේද බහිනවා ඩීල් කාරයා ගාම්නිසනත්ගේ මස්සිනා කෙනෙක්. හරිද? ඩීල් කාරයා බහිනවා. ගල්නගරු ගේනකොට එතෙන්ද බහිනවා ඩීල් කාරේ. ආයෝජනය කරනකොට එතෙන්ද බහිනවා ඩීල් කාරේ. මේකල කොට නැගේ ව්‍යාපාරිකයෝ නෙමෙයි. මේකල මොන කර්මාන්ත කරුවද කොට නැගුවේ? අපේ තේ කර්මාන්ත කරුවට සහන දුන්නද? කොට නැගුවද? දැක්මක් හදුවද? නැහැ. මේකල කොට නැගුවා ඩීල් වලල්ල. මතක තබා ගන්න. මේ දේශපාලන වලල්ල වගේම ඩීල් වලල්ල තහොසි කරලා මේ රටේ කර්මාන්ත කරුවට විවසායකයට ආයෝජකයට උඩට යන්න පුළුවන් පරිසරයක් අපි මේ රටේ නිර්මාණය කරනවා. අන්න ඒ පිළිබඳ ව්‍යාපාරිකයන්ගේ හමුව අපේ නොවැම්බර් මාසේ ලංකාවේ ප්‍රධානම කර්මාන්ත කරුවන් කැඳවලා අපි ඒ සැලසුම සාකච්ඡා කරමු. ඒ වගේම අපේ රටේ අධ්‍යාපනය අපි කල්පනා කරන මේ රට උඩට යන්න තියෙන අධ්‍යාපනය 1 අධ්‍යාපනය 2 අධ්‍යාපනය 3 අධ්‍යාපනය වෙන මොකුත් නැ මේක තමයි දැන අපේ මේ මානව සම්පත දියුණු කරන්න ඕන. මේ අවුරුද්දේ මේ වෙනකොට ආගමන විගමන දෙපාර්තමේන්තුව විසින් අලුතින් පාස්පෝර්ට් නිකුත් කරලා තියෙන 6,25,000. අද පාස්පෝර්ට් එකක් ගන්න ලියාපදි ජනකට ගිහලා ෆොටෝ එකක් ගැහුවොත් අද ඔයගොල්ලෝ ෆොටෝ එකක් ගැහුවොත් දිනේ හම්බෙන දෙසැම්බර් 21 අද ගිහලා ගන්න ෆොටෝ එකක් පාස්පෝර්ට් එකක් ගන්න දෙසැම්බර් 21 දවසකට 5000ක් 6000ක් පාස්පෝර්ට් ගන්න පොලිමේ එන මාසෙකට 180,000ක් ඉන්නවා පාස්පෝර්ට් ගන්න. එයි මේ රටේ අවශ්‍ය හැදෙලා නේ තරුණයන්ට රැකියාවක් නේ. දොස්තර මහත්තයා කල්පනා කරන මේ රටේ තමන්ගේ දරුවන්ට අනාගතයක් තියෙයිද? ඉංජිනේරු මහත්තයා කල්පනා කරන මෙහෙම ඉඳලා අපේ දරුවන්ට මොනව වෙයිද? අද රට ඇර යනවා. මතක තබා ගන්න. රට රස්සවලට යන එකයි රට අත්තරලා යන එකයි දෙක. රට අත්තරලා යනවා. මන් දැක්කා වෛද්‍ය සංගමයක් විසින් නිවේදනයක් දාලා තිබුණා වෛද්‍යවරු 800ක් වෛද්‍යවරු 800ක් දැනුම් දීමකින් තොරව රට හැර ගිහිල්ලා කියලා. අද අපේ රටේ විශේෂත්ව වෛද්‍ය සේවාවේ රට දාලා යනවා. බැල්ල වැඩක් තියෙනවද යාට? එයාගෙන් අපි අහුවාම කියන්නේ සහෝදරයා මට නම් දොස්තර රස්සාව තියෙනවා තමයි මගේ දරුවන්ට මොනව වීද්දන්නේ මගේ දරුවන්ගේ අනාගත වෙනුම මම යන්න ඕන. ඉතින් මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? ඊටමත් දියුණු මානව සම්පත රට දාලා යනවා. අපිට සලස්වක් නැ මේ දමානව සම්පත ආරක්ෂා කරගන්න. තරුණෙක් මොකද කරන්නේ? මොකද කරන්නේ? මන් දන්නවා දැන් විශාල චෝදනාවක් එනවා අපේ තරුණයෝ ඉක්මනින්ම ත්‍රිවිල් එකක් ගන්නවා කියලා. ත්‍රිවිල් ලක්ෂ 14ක් තියෙනවා. අඩුමතරම ලක්ෂ 10ක්වත් පාර දුන ත්‍රිවිල් තියෙනවා තරුණයෝ වැඩ කරන. විශාල සමූහයක දේශපාලකයෝ කියනවා ආර්ථික විශේෂඥයෝ කියනවා මේ තරුණ සම්පත මේ ත්‍රිවිල් එකේ ඉන්නවා ලක්ෂ 10ක් ඊටමත් දුණු සම්පත කියලා කියනවා. ත්‍රිවිල් එකක්වත් දාගන්න උතු මොකද කරන්නේ? තියනවාද කර්මාන්තශාලාවක මැනේජර් ජොබ් එකක් ගන්න? තියනවාද කර්මාන්තශාලාවක ගබඩා මුරකරු ජොබ් එකක් ගන්න? ඒ කිසිවක් නැහැ. ආර්ථික අවස්ථාව හදලා නැත්නම් රැකියාව අවස්ථාව හදලා නැත්නම්
ගංගක්ගාවතියනයට මාළුවලණ්ඩ වෙලා තියෙනවා. වෙරළා ඉන්නයට මුහුදු යන්න තියෙනවා. වැලි තියෙන තැනක වැලි කොට දාන්න තියෙනවා. ගස් තියෙන තැනක ගස් කපන්න තියෙනවා. ඔච්චර ජොබ්. මොකද අලුත් ආර්ථික අවස්ථාව තිබෙන්නේ. එනිසා අපේ කුරුදු සම්පත උපයෝග කරගෙන කොහොමද අලුත් ආර්ථික අවස්ථාව හදන්නේ? අපේ තේ සම්පත උපයෝග කරගෙන කොහොමද ආර්ථික අවස්ථාව හදන්නේ? ලෝකේ විශාල වෙළඳපොළක් අප්‍රිකානු කලාපේ ගොඩනැගෙමින් තිබෙනවා. අපි තාමත් යුරෝපයට ගැටගාලා වැඩක් නැහැ. යුරෝප මාකට් එක අපිට අල්ලගන්න අමාරුයි. යුරෝපයේ ලෙන ගුණාත්මක බහඬ බ්‍රෑන්ඩ් නේම් වලින් තමයි යුරෝපය අපට අල්ලන්න ඕන. හැබැයි අප්‍රිකානු කලාපේ විශාල වෙළඳපොළක් එනවා. ඒ වෙළඳපොළ අල්ලගන්න මොනවද අපි කරන්නේ? නිෂ්පාදන. අපිට සලස්පත් තියනවා දෙහිම. එම කිසි සලස්මක් නැහැ. අද අපි ගිහලා අප්‍රිකානු කලාපේ තානාපති කාර්යාලය අරින්න ඕන. මොකද මාකට් එක රිසර්ච් කරන කණ්ඩායම යවන්න ඕන. යවලා කියනවා අප්‍රිකාවේ මේ වගේ වෙළඳපොළක් හැදිලා එනවා. ඒ සඳහා අකුරැස්ස මේ වගේ නිෂ්පාදනය කරමු. අන්න තරුණට රස්සාවක් තියෙනවා. දැන් ත්‍රිවිල් අක්කක ත්‍රිවිල් එලවන කියලා බැලලා වැඩක් තියෙනවද? එම් බැලලා වැඩක් නැහැ. එයාට වෙන ආදායම් මාර්ගයක් නැත්තම් බැංකුවෙනුත් නේද ලක්ෂයක් බඳපුවම ත්‍රිවිල් එකක් දෙනවනම් ඒකත් දෙනවනේ නේද? මාසෙකට 18,000ක් විතර ගෙවලා ත්‍රිවිල් එක තමයි රස්සාව කරන් තියෙනවා. ඒ තරුණයන්ට බැලලා වැඩක් නැහැ. මොකද වෙලා තිබෙන්නේ? අපේ රටේ මරටේ මේ නව තරුණ પરම්පරාවන්ට අලුත් ආර්ථික අවස්ථා හදලා නමතක තබා ගන්න. එක තේවත්තක්, එක කුරුඳු කෑල්ලක්, එක කුඹුරක්, එක කරාබුනැටි ටිකක් මේවා ගිතා සීමිත අවස්ථාවක් තියෙන අපේ තරුණයන්ට. මොකද තියෙන අලුත් අවස්ථාව? අලුත් අවස්ථාවක් කිසිවක් නැහැ. අපේ ව්‍යාපාරිකයෝ කියන අලුත් ව්‍යාපාරිකයෝ නෙමෙයි. අකුරැස්ස නගරයට ගිහිල්ලා බැලුවොත් තාත්තගෙන් ඉඳන් කඩ කරපු අය තමයි වැඩිපුර ඉන්නේ. මොකද කියන්නේ? එහෙම නෙති නේද? දැනුත් ඒ කඩේට කියන්නේ තාත්තගෙනම. මම දන්නේ නෙමෙයි. ගොඩක් නගරවල අලුත් ව්‍යාපාර හැදුන්නේ අලුත් තරුණන්ට එම අවස්ථා නැහැ. මේව හොය කලාගෙන යන සරසමක් නැහැ මිනිස්සු. එනිසා මොකද කරන්න ඕන? රටට හොඳ ආර්ථික සරසමක් හදන්න ඕන. මොකද කර්මාන්ත පද්ධතිය කොයි පැත්තටද අපි අත ගහන්නේ? අන්න ඒකට ගැලපෙන ශ්‍රමිකයෝ අපි හදන්න ඕන. ඒ ශ්‍රමිකයෝ හදන වැඩේ තමයි අපේ අධ්‍යාපනය. ලංකාවට විතරක් නෙමෙයි ලෝකෙට. 2030 වෙනකොට ලෝකේ ඕන ශ්‍රමිකයා කවුද? මොන වගේ ශ්‍රමිකෙක් ලෝකෙට ඉල්ලයිද? එයා දැන් අපි ලංකාවේ හදන්න ඕන. ඉන්දියාවේ නායකයන්ට සලස්මක් තිබ්බා. ඔවුන් දැනගත්තා මේ සියවස ආරම්භ කරනකොටම ලෝකයේ ඉදට මෙන්නේ තොරතුරු තාක්ෂණය IT ශාස්ත්‍රය. එනිසා ඉන්දියාව මොකද කරේ? 70 දශකයේ අග භාගයේ ඉඳන් IT විශේෂත්වයෙන් පුහුණු කරන්න පටන් ගත්තා. ඉන්දියාව තොරතුරු තාක්ෂණය ගිහිල ගියේ කොහොමද කියලා බැලුවොත් ඒගොල්ලන්ගේ අපේ කණ්ඩායමක් ඒ පිළිබඳ රිසර්ච් එකක් කරලා අපිට වාර්තාවක් දුන්නා. අපි කිව්වා ඒගොල්ලන්ට ඉන්දියාව කොහොමද මේක ගිය කියලා හොයන්න කියලා. ඒගොල්ලෝ ඉතාමත් වෙහෙසජනක කාර්යයක් ඇතුළ අභියෝග බාර අරගෙන තොරතුරු තාක්ෂණය ඉස්සරහට ගියා. අද මොකද වෙලා තිබෙන්නේ? අද තොරතුරු තාක්ෂණය ගිය අවුරුද්දේ ඉන්දියාව උපයලා තියෙන ඩොලර් බිලියන 133. අපේ සමස්ත ආර්ථිකයේම ඩොලර් බිලියන 80යි. මේ සැරේ එක 70කට විතර අඩුයි. අපේ සමස්ත ආර්ථිකම බිලියන 80යි. හැබැයි ඉන්දියාවේ IT විතර ආර්ථිකය ඩොලර් බිලියන 133යි. නායකයෝ හිටියා. සැලසුම් හැදුවා. අදලා ලෝකෙ තියෙන ප්‍රධානම තොරතුරු ආයතන වල ප්‍රධානින් කවුද? ඉන්දියානු. Google ආයතනේ ප්‍රධාන විදේශ නිලධාරි ඉන්දියානුයි. ලංකාවේ ප්‍රධාන විදේශ බැංකුවල ඉහළ කළමනාකරණ ඉන්දියානු. ලෝකෙ තියෙන විශාල කළමනාකරණ ආයතන වල උඩින් ඉන්නේ ඉන්දියානු. ඒගොල්ලෝ දැක්ක ලෝකේ අනාගතේ මොන වගේ ශ්‍රමිකයෙක්ද ඉල්ලන්නේ. ඒ ශ්‍රමිකයා ඉන්දියාවේ නිෂ්පාදනය කරා. අපි මොකද කරේ? ත්‍රිවිල්. ඊට පස්සේ වයින්න ත්‍රිවිල් එක. ඊට පස්සේ වයින්න තරුණයන්ට. දැක්මත් තිබුණා මේ පාලකයන්ට. ඒ නිසා දශක ගණනාවක් මේ රටේ පාලකයෝ අපේ රට පාලනය කරලා පියවරෙන් පියවර පියවරෙන් පියවර අගාතට ගෙනිච්ච මේ පාලකයෝ. අපි අහන්නේ කයි? අපි මේක දැන් අත්විඳලා තියෙනවා. අපි මේක දැන් දැකලා තියෙනවා. මම ඔබගෙන් අහන්නේ මේ ඛේද වාචකය අපේ එකේ නෙලවෙන දරුවට කුසේ දඟලන දරුවට උරුම කරනවද? උත්තරේ නෑ. මේ වෙලාවේ ජීවත් වෙන මේ වෙලාවේ හැඟීම් දැනින් දැනෙන අපි හැම දෙනාගේම වගකීම තමයි අපි ඔක්කොම මැදිහත් වෙලා මේක වෙනස් කළ යුතුයි. කමක් නෑ පක්ෂවලට වැඩ කරා. මම දන්නවා කොමියුනිස්ට් පක්ෂයට වැඩ කරපු අය ඇති. නේද? මහින්ද මහත්තයට වැඩ කරපු අය ඇති. එම් වෙන්න පුළුවන්. ඒ වෙලාවේ තමයි කල්පනා කරනවා
මේරට මුදවාගන්න ඒගොල්ලන්ට පුළුවන් වේවි කියලා. බොහෝ දෙනෙක් ඡන්ද දෙනකොට ඒගොල්ලෝ රට බේරගනි මෙන්න අයගුලෙන් බේරගනි කියලා අපේක්ෂාවකින් ඡන්ද දුන්නේ. අපේක්ෂාවකින් වැඩ කරා. හැබැයි දැන් අපි අස් ඉදිරි පිටාව වෙන් කර පෙන්නුම් කරලා ඉවරයි. බංකොලොත් විති රට. පාසල් දරුව කලන්තැලල රටන රට. ඉස්පිරිතල බෙහෙත් දෙති රට. තරුණන්ට රැකියාවක් නැති රට දාලා යන්න සිද්ධ වෙච්ච රට. බෝට්ටු ටික වෙරළේ නතර කරලා තියෙන රට. කුඹුර නාටු වෙච්ච රට. තේවල අස්ව නාටු වෙච්ච රට. ව්‍යාපාරවල ආදායම කඩා වැටිච්ච රට. අපි ඇස් ඉදිරි පිට තිබෙනවා. ඉතින් අපි ඔක්කොටම දැනෙනවා, හැඟෙනවා, පේනවා මේ රට වෙලා තියෙන විනාශය. මේක අපි කවුරුවත් තවදුරටත් ඇඟිල්ලෙන් ගනලා දේශන තියලා පෙන්වන්න ඕන කතාවක් නෙවෙයි. අපි ඇස් ඉදිරි පිට මේ රට වෙලා තියෙන ඛේදවාචකය අපිට පෙන්වුම් කරමින් තිබෙනවා. දැන් තියෙන මොකද්ද? දැන් ඛේදවාචක අපි දන්නවා. වෙලා තියෙන දේ අපි දන්නවා. කරපු අයත් අපි දන්නවා. අපි විතරක් නෙවෙයි. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මානවිකම් කොමිසම සාමාන්‍ය එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මානවිකම් කොමිසමට පැවරලා තිබුණු කාර්යභාරය තමයි සිවිල් අයිතිවාසිකම් සහ දේශපාලන අයිතිවාසිකම් පිළිබඳව. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ එක එක ආයතන තියෙනවා. ඒ ඒ ආයතනවල පැවරිච්ච කාර්යභාරයක් තිබෙනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මානවිකම් කොමිසමට පැවරලා තියෙන කාර්යභාරය තමයි සිවිල් අයිතිවාසිකම් සහ දේශපාලන අයිතිවාසිකම් පිළිබඳව. හැබැයි මේ සැරේ ලංකාව පිළිබඳ යෝජනාව ඉදදානවා මොකද්ද? ආර්ථික අපරාධ පිළිබඳව. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මොකද්ද? එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මානවිකම් කොමිසම මොකද්ද මේ කියන්නේ? රටක දේශපාලන අයිතිවාසිකම් රටක සිවිල් අයිතිවාසිකම් රැකෙන්නේ නැහැ. ආර්ථික අපරාධයක් වෙච්ච තැනක. ආර්ථිකේ කඩාවැටලා දේශපාලන අයිතිවාසිකම් රැකෙන්නේ නැහැ. ආර්ථිකේ කඩාවැටලා මානව හිමිකම් රැකෙන්නේ නැහැ. ඒ නිසා ඔවුන් කියන මොකද්ද? ආර්ථික අපරාධකරුවන්ට දඬුවම් දෙන්න. අපි උගුරේලේ රහ වෙනකම් මේ රටේ ගමක් ගමක් ගාන ගිල කිව්ව මොකද්ද? මහජනයාගේ දේපල කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කරන පාලක කල්ලියක් ඉන්නවා. මේක වෙනස් කරන්න ඕන කියලා. අද එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මානවිකම් කොමිසම කියනවා මේ ආර්ථික අපරාධකරුවන්ට දඬුවම් දෙන්න කියලා. ලෝක බැංකුව පොහොර දෙන්න පොහොර ගේන්න 12 මිලියන 100ක ආධාරයක් දුන්නා. ණයක් දුන්නා. ලෝක බැංකුව ණය දෙනකොට කියනවා උඹලා පොහොර හරියට ගෙන ඉද්දන්නේ හොරකම් කරනවද කියලා බලන්න අපේ ටීම් එකකුත් තියෙනවා කිව්වා. දැන් ණයත් එක්ක හොරවල් වල ටීම් එකකුත් තියෙන ලෝක බැංකුවේ. ඒ තරම් බඩු. ඇමරිකන් එක්සත් ජනපදයේ සෙනෙත් මණ්ඩලයේ අග්නිදිග ආසියා පිටවෙන කමිටුව IMF එකට කිව්වා ආධාර දෙනව නම් හොරකම් පිළිබඳව සැලකිලි ලක්කරන්න හොරකම් වැළැක්වීම සඳහා යාන්ත්‍රණයක් හදලා ආධාර දෙන්න කියලා. ජාත්‍යන්තර මූල්‍ය රමුදුල මේ ලබා දෙන ණය මුදලේ කොන්දේසි අතර ප්‍රධාන කොන්දේසිය තමයි වංචා දූෂණ අවම කිරීම සඳහා සලස්මුකුත් ඕන කියලා. දැන් මොකද වෙලා තියෙන්නේ අපි? අපි ජාත්‍යන්තර හොරු. මේ පාලකයෝ අපි කියන්නේ අපි නෙවෙයි හොඳේ මේ පාලකයෝ. හරි. මේ පාලක ජාත්‍යන්තර හොරු. ලෝක බැංකුව හොරු කියලා කියන්නේ. ඇමරිකන් එක්සත් ජනපදයේ සෙනෙත් සභාව හොරු කියනවා. මාධ්‍ය කම එංගලන්ත පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හොරු කියනවා. හරිද? බංග්ලාදේශ අගමැතිනිය කියනවා ලංකාවට වෙලා තියෙන විපත්ති අපි වෙන්න දෙන්නේ නැහැ කියලා. කෙන්යාවේ පාර්ලිමේන්තුවේ කියනවා ලංකාවට නේද ලෝකේ ණය අරගෙන විනාශ වෙච්ච රටක් ගැන අත්දකින්න ඕන නම් ලංකාව දිහා බලන්න කියනවා. ලෝකේ ඔන්න අපේ රට වෙච්ච උරුමය. මතකද බලන්න. ඒ නිසා මේ වංචාව දූෂණය අපේ රට මේ අරමුදේ ප්‍රධාන පංගුවක් පවද්ද ජාත්‍යන්තර වශයෙන් ඔප්පුවලා ඉවරයි. ඒ නිසා අපි අදලා ජා හොරකම නතර කරන. ඒ විතරක් නෙවෙයි අර ජනතා නැගිටීමේ තිබුණු ප්‍රබලතම ඉල්ලීම වංචා කරපු දේපල පවර ගන්න වංචනකෙන් දඬුවම් දෙන්න ඒ වැඩේ තිත්තට කරන ආණ්ඩුවක් අපි හදන්නේ. ඒ නිසා මේ සියල්ල නිසි පරිදි ඉටු කරොත් මේ සියල්ල අපි සලසුම් සහගතව ඉටු කරොත් මේ රට මේ ඇති වී තිබෙන ප්‍රපාතයෙන් ඉතා කිටි කාලකින් ගොඩ එන්න පුළුවන්. මේ අරබුදෙන් කිටි කාලකින් ගොඩ එන්න පුළුවන්. ස්ථාවරව සමෘද්ධිමත් රාජ්‍ය බවට අවුරුදු 5ක් 6ක් යනකොට මේ රටපත් කරන්න පුළුවන්. දැන් මන්ද රනිල් වික්‍රමසිංහ කියනවා 2048 දී අපේ රට ණය නැති රටක් බවට පත් කරන 48 දී තව 25යි. දැන් රනිල්ට 74යි 99 නේද? හරි 48 නේද? ඇයි 48 කවුරුත් නැහැ නේද හැදුවද කියලා අහන්න.
අහන්න කෙනෙකුත් නැේද අපි බොහෝ අය නැති වී මේකනේ ඇත්ත එනිසා මොකද්ද වෙලා තියෙන්නේ මේ රටට කෙටි කාලන අර්බුදයෙන් ගොඩේම සලස්මකුත් මධ්‍ය කාලීනව ස්ථාවර කරන සලස්මකුත් දිගු කාලීනව ලෝකේ දියුණුම රාජ්‍ය බවට පත් කරන සලස්මකුත් තියෙනවා අන්නේ සලස්ම සහිත තමයි ජාතික ජන බලවේගය මේ පාලන බලය අපි ඉල්ලන්නේ සලස්ම විතරක් නෙවෙයි ඒ සලස්ම ඉතාව හොඳින් ක්‍රියාත්මක කරන්න පුළුවන් කණ්ඩායමක් එක්ක අද මේ වේදිකාවට නැගුණු හැම කෙනාම සහභාගී වූ හැම කෙනාම ඔබ මේ රට ගොඩනැගීම පිළිබඳව අපේක්ෂාවකින් බලාපොරොත්තුකින් ඇවිල්ලා තිබෙන්නේ අපි කිසිවෙත් පෞද්ගලික වමනාවකින් පෞද්ගලික අරමුණකින් මේ දේශපාලන කර මිනිසු නෙවෙයි අපට පුද්ගලික යමක් උපයා ගැනීම අරමුණ දේශපාලන කර මිනිසු නෙවෙයි මෙතන එක් රැස්ලා ඉන්න ඔබ මේ වේදිකාවේ නායකත්ව දෙන අප හැම දෙනාම මේ රටත් මේ රටේ ජනතාවත් මේ කේදවාචකෙන් ගොඩ ගැනීම සඳහා අවංකව මැදිහත් වෙන මිනිස්සු එනම් වැඩ පිළිවෙලක් තියෙනවා වැඩේ කරන්න පුළුවන් මිනිස්සු ඉන්නවා ඊළඟ ඒ වැඩේට අවංක මිනිස්සු ඉන්නවා ඒ වැඩේ අත්තරින් නැති ධෛර්ය සම්පන්න මිනිස්සු ඉන්නවා මේ වැඩේ කරන්න පුළුවන් හැබැයි මේ වැඩේ ආරම්භ කරන්න වෙන්නේ ඔබගේ ඔබ ගම ඇතුලේ දැනට ගොඩනගලා තියෙන සමිතිය ජනතාවත් එක්ක වැඩ කරන්න පටන් ගන්න අපේ ප්‍රසන්නජිත් සහෝදර වෙනි කට්ටිය අපි කතා කරලා තියෙනවා ගම්වලට ඇවිල්ලා නේද සාහිත්‍ය ගැන කතා කරමු අපි අලුත් මිනිස්සු හදමු මේ වැහැරුණු නේද අපිට ගමේ ඉන්න අයියට තාත්තට එකම දේ බවට පත් වෙලා තියෙන්නේ එකම විනෝදේ එකම සතුට බවට පත් වෙලා තියෙන්නේ හවසට අඩියක් ගහන එක දැනුත් ගහලා වගේ නේද නේද පොඩි පොඩි එකද වෙලා තියෙන්නේ හරිද ඒක තමයි වෙලා තියෙන්නේ හරිද හැබැයි ඒක විතරක් නෙමෙයි සතුට කොහමද අපි පොතක් බලන්නේ කොහමද අපි නාට්‍යයක් රස විඳින්නේ අපි කොහමද ගීතයක් රස විඳින්නේ අපි කොහමද එක්කම එකතු වෙලා නේද සාමූහිකව විනෝදයෙන් ගත වෙන්නේ එහෙම මිනිස් ජීවිතයක් අපිට ඕන එහෙම මිනිස් ජීවිතයක් අපි හදන්න දැන් පටන් ගන්න අපේ සභාවලිය වෙන වැඩසටහන් අපි දියත් කරමු අපේ වෛද්‍යවරයෙක් ගෙනල්ලා පෝෂණ වේදේ ගැන කතා කරමු අපි වෛද්‍යවරයෙක් ගෙනල්ලා යහපත් සෞඛ්‍ය ගැන කතා කරමු අපි අධ්‍යාපනඥයෙක් ගෙනල්ලා දරුවන්ගේ අධ්‍යාපනය ගැන කතා කරමු ගම්වල අපි දැන් වැඩේ පටන් ගමු සභාව හරියට ශක්තිමත් කරලා අනිත්‍යයට දැනුම් දෙමු ඒ එකතු කරගමු නේද දැනට අපේ අපිව තේරුම් ගන්න නැති අපිට දුරින් ඉන්න හැම කෙනාම මුණ ගැහෙමු මුණ ගැහිලා ගම ඇතුලේ ජාතික ජන බලවේගයේ කොටිය ඉහළින් මෝසවන බලවේගය අපි ගොඩනගමු අන්න ඒ සඳහා අපි සියලු දෙනාම එකතු වෙමු මැදිහත් වෙමු පෙරටෙමු කියලා ආරාධනා කරමින් මම නතර වෙනවා බොහොම ස්තුතියි හැම දිනටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමු උණුසුම් පුවත් දෙසනින් දැනගන්න ලක්දෙරණ අපිව subscribe කරන්න වීඩියෝවට like කරන්න comment කරන්න share කරන්නත් අමතක කරන්න එපා